හරි ඉතින් යනෝනේ ඔන්න වීඩියෝ එක පටන් ගන්න කලින් මම මේ වීඩියෝ එක බලන හැමෝටම 2022 අලුත් අවුරුද්ද කිරියෙන් පැණියෙන් ඉදිරෙන සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් වටේටම රතින් හස් පුරු සද්දත් එක්ක තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් අද වීඩියෝ එකේ මම කතා කරන්න යන්නේ ඔයාලගේ PC එකේ තියෙන කර්සර් එක කස්ටමයිස් කරගන්න විදිහක්. ඉතින් ඔයාලට පේනවා මගේ දැන් තියෙන black cursor එකක්. ඉතින් මේ cursor එකට අපිට alternate cursors පාවිච්චි කර හැකි. ඉතින් ගොඩක් කට්ටිය මේක දන්නේ නැහැ. මේකම ඉතින් මමත් මේ ළඟට තමයි දැනගත්තේ. ඉතින් දිග කාලයක් මගේ වීඩියෝ මම අප්ලෝඩ් කරන්න නැතුව හිටියා. මගේ channel එකට copyright strike කියන්නේ copyright strike නෙමෙයි අතන මේ community guideline strike. ඉතින් මේ community guideline strike එකක් ඉන්න මට පොඩි තහනම් period එකක් දාලා තිබ්බා මේ YouTube එකෙන්. ඉතින් මම ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම් මේ YouTube copyright කියන්නේ ඔක්කොම ගැන මම ලොකු වීඩියෝ එකක් ගේන්නම්. ඉතින් ඒකත් බලන්න කට්ටිය සැදී පැහැදී ඉන්න. ඉතින් ඒකම මතක් කරනවා මගේ channel එක subscribe කරන්න නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා ඒක all කරලා තියාගන්න. එතකොට මම දාන videos ඔක්කොම ඔයාලා ළඟට notification එකක් මාර්ගයෙන් ගෙන්න ගත්ත හැකි. එහෙනම් අයරෝනේ වැඩි කතා කරන්න නැතුව යමු අද අපේ වීඩියෝ. මම මුලදි කිව්වා වගේ ඔයාලට පේනවා දැන් මගේ PC එකේ තියෙන cursor එක. ඉතින් ඔයාලා ඇත්තටම දැනගෙන හිටියද අපිට පුළුවන්කමක් තියෙනවා PC එකේම මේ cursor එක වෙනස් කරන්න කියලා. ඉතින් ගොඩක් කටි දැනගෙන ඉන්න ඇති මේ cursor එක අපිට Windows එකේම තියෙන option එකක් හැටියට වෙනස් කරන්න පුළුවන් කියලා. ඉතින් මම අද කියලා දෙන්නේ අපිට external තැනකින් cursor කියන්නේ style එකක් download කරලා ඒක අපේ PC එකේ cursor style එක කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේක ඇතුලේ පොඩි දිග process එකක් තියෙනවා. ඉතින් මම ඒක ඔක්කොම කරලා පෙන්නන්නම් අද. ඉතින් ඔක්කොම ඉස්සෙල්ලා අපි මේක download කරගන්න ඕනේ කොහේ හරි external source එකකින්. ඉතින් මම description එකේ දාලා තියන්නම් websites වල links වගේක්. මේ අතර මට copyright වැඩි ඉදන්නේ මගේ මේ link ඒ දාන link එකකට copyright එකක් වැදුනොත් මගේ channel එකේ අවසානයේ තමයි එතනින් පස්සේ කියන්නේ channel එකට දවස් 7ක් දෙනවා. ඒ copyright එක දාපු එක්කෙනාට email එකක් එවලා හරි contact කරගෙන හරි ඒ copyright strike එක take down කරගන්න කියලා. ඉතින් ඒ ඇත්තටම කැමති වුණ නැත්නම් අපේ channel එක එතනින් එහාට ඉවරයි. ඉතින් යාළුවනේ ඒ හින්දාම මම Telegram group එකක් හදලා තියෙනවා. ඔයාලට මගේ channel එකේ description එකේ ගිහින් බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලන හැමෝම මට වීඩියෝ එක නවත්තලා ගිහිල්ලා ඒ group එකට join වෙලා ආපහු එන්න. ඉතින් යාළුවනේ මම join වුණා කියලා හිතනවා. එහෙනම් අපි මේක extract කරගමු දැන්. ඔයාලා වෙන external source එකකින් download කරගන්න file එක zip file එකක් විතර තමයි තියෙන්නේ. වෙලාවකට RAR file එකකුත් මේක එච්චර megabyte ගණනක් වෙන්නේ නැහැ. ඔයාලට පේනවා මේක මෙගාබයිට් 7ක් වගේ පොඩි ගාණක් තමයි වෙන්නේ. ඉතින් අපි මේ ෆෝල්ඩර් එක පැත්තකින් තියලා ඔයාලට පේනවා මෙතන notification panel එකේ right click කරපුවාම මෙන්න මේ task bar settings කියලා. ඉතින් cursor එකට දාලා settings වලට යන්න ලේසිම ක්‍රමය තමයි එතන. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ themes කියන එකට යන්න ඕනේ මෙතන වම් පැත්තේ තියෙන panel එකකින්. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන themes යටතේ මෙන්න මෙහෙම background color sounds ඒ වගේම mouse cursor කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ mouse cursor කියන එක උඩ එකපාර ක්ලික් කරාට පස්සේ මෙන්න මෙහෙම mouse properties කියලා window එකක් open වෙනවා. ඉතින් මේකේ තමයි ඔයාලට mouse point එකට දාලා ඔක්කොම settings තියෙන. ඉතින් ඔයාලට මෙහෙම drop down කරාට පස්සේ මෙන්න මේ scheme කියන එක ඔයාලට පේනවා එක එක mouse styles තියෙනවා මෙතන. ඉතින් අද අපි පාවිච්චි කරන්න යන්නේ අපි පිටින් external source එකකින් download කරගත්ත cursor style එක. ඉතින් මම මේක තිබ්බේ Windows Black Large System Scheme කියන එකේ. ඉතින් මම මෙන්න මේ normal select කියන එක උඩ එකපාරක් ඒක click කරලා තියාගෙන මෙන්න මේ browse කියන එක open කරගන්නවා. ඊට පස්සේ අපිට ඊට පස්සේ open වෙන්නේ Windows එකෙන් අපිට built in දීලා තියෙන cursors තියෙන තැන. ඉතින් ඊට පස්සේ මම මේකෙන් exit කළා මෙන්න මේ folder එක තියෙන තැනට යන්න ඕනේ. ඉතින් ඒක තියෙන desktop එකේ තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ folder එක ඇතුළට ගිහිල්ලා මම එහෙම තියනවා. ඉතින් මේ තියෙන්නේ පළවෙනි ෆෝල්ඩර් එකෙන් තියෙන style වගේක්. මෙන්න මේ දෙවෙනි ෆෝල්ඩර් එකෙන් තියෙන style වගේක්. ඉතින් මම මේ දෙවෙනි ෆෝල්ඩර් එක තෝරගෙන මෙන්න මේ no shadow කියන එක තෝරගෙන normal කියන එක තෝරගෙන ඇතුළට යනවා. ඉතින් ඔයාලට පේනවා ගොඩක් options තියෙනවා. දැන් තමයි ලොකුම වැඩේ තියෙන්නේ. ඉතින් සමහරවිට තේරෙන්නේ නැති මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ඔයාලට පේනවා මම මේ select කරලා තියෙන normal select කියන එක. ඉතින් අපි මෙතනින් මෙන්න මේ normal select කියන එකට දාලා cursor style එක තෝරගන්න. ඔයාලට පේනවා මෙතන normal.cur කියලා එකක් තියෙනවා. ඉතින් අපි අන්න ඒක තෝරගෙන open කරන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ normal select කියන එක වෙනස් වුණා folder එකේ තිබ්බ විදිහට. අන්න එහෙම අපි මෙන්න මේ හැම එකම එකින් එක customize කරගන්න ඕනේ. ඉතින් දැන් මම select කරලා තියෙන්නේ help select කියන එක. ඉතින් ආයෙ browse කරලා මම මෙහෙම help කියන එක තෝරගන්නවා. ඉතින් ඊට පස්සේ working in background කියලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා working in background
කියලා මෙතන ඇත්තේ working කියලා මතක විදිහට මෙන්න මෙතන working.ani කියලා. ඉතින් මෙන්න මේ cur කියන එකේ ani කියන එකේ වෙනස තමයි. ඉතින් cur කියන එකේ ඔයාලට ඇනිමේෂන් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. නිකම්ම කර්සර් එක විතරයි. ඉතින් මෙන්න මේ ani කියලා තියෙන එකේ ඔයාලට ඇනිමේෂන් එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා මෙන්න මෙතන පේනවා preview එක. පොඩ්ඩක් මෙතන මේ බෝලේ loading වෙනවා වගේ තමයි ඔයාලට පේන්නේ. ඉතින් මෙන්න මේ working කියන එක තෝරගෙන අපි open කරමු. open කළා තෝරගත්තාම ඔයාලට පේනවා ඒකත් select වුණා. ඉතින් ඔයාලට පේනවා මෙතන මේ working in background කියන එකේ මෙතන පොඩි බෝලයක් කරගෙන තියෙන animation එක ලස්සනයි තියෙන එකට වඩා. ඊට පස්සේ අපි ඊටු ටිකක් select කරගමු. මම ඉතින් ඒක select කරලා කතා කරන්න ගියොත් වීඩියෝ එක දික් කරනවා. ඒක ඉතින් මම මේක ඉක්මනට select කරගන්නම්. ඉතින් අපි ඔක්කොම ටික කස්ටමයිස් කරගෙන ඉවරයි. ඉතින් ඔයාලා එක තැනක දැක්ක මෙන්න මේ location select කියන තැන අපිට එකක් මෙතන තිබෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද අපි මේකට කිසිම දෙයක් දාන්න තු තියමු. ඇත්තටම අපි location select කියන එක මම ගොඩක් දැකලා නැහැ. ගොඩක් කියන දැකලාම නැතු වගේ තරම් Windows වල පාවිච්චි කරනවා. ඊට පස්සේ මෙන්න මේක apply දෙන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මේක අලුත් cursor style එක තමයි දැන් අපේ PC එකේ වැඩ කරන්නේ. ඉතින් එදිනෙදා ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ PC එකේ දැන් text ඔයාලා enter කරන තැනකට enter කරන්න ගියත් ඔයාලගේ තිබ්බ මේ වැටෙන්නේ වෙනස් එකක් වැටෙන්නේ. ඉතින් ඔයාලට මේක ආයේ redo කරගන්න ඕනේ. ඒ කියන්නේ මේක ආයේ ඔයාලට ඕනේ නැත්තම් ඔයාලට ආයේ settings වලට ගිහලා මෙන්න මේ mouse cursor කියන එකට ගිහිල්ලා ඔයාලට පේන එතනින් load වෙන වෙලාවෙත් මෙන්න මේ busy කියන එක තමයි වැටෙන. ඉතින් ලස්සන animation එකක් යනවා මෙතන. මේක ඔයාලට ඕනේ නැත්තම් මෙන්න මේ use default කියන බටන් එක click කරලා තියන්න. ඉතින් ඒක මම ඔබන්නේ නැහැ. මොකද මේක මට තියාගන්න හොඳයි. මගේ PC එකට මේක ලස්සන හින්දා මේක ඕකේ කරලා මම තියලා ඔයාලා දැක්ක එතනත් පොඩි animation එකක් ගියා. මේක මම close කරලා තියා ගන්නවා. ඉතින් යාළුවනේ ඔන්න ඔච්චරයි කියලා දෙන්න තියෙන අද ටියුටෝරියල් එකෙන්. මම හිතනවා ටියුටෝරියල් එක අනිවාර්යෙන් ඔයාලට clear ඇති මේ මොකද්ද මම කියලා දුන්නේ කියලා. ඉතින් යාළුවනේ මුලදී මතක් කරා වගේ මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් all කරලා තියාගන්න. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම මොන හරි අදහස් ආයෝජන තියෙනවා නම් සුපුරුදු පරිදි comment section එකේ comment එකක් දාලා යන්න. එහෙනම් යාළුවනේ මුලදී මතක් කරා වගේ website එකේ link එක description එකේ තියෙනවා. බැරි වෙලාව description එකට දාපු link එකකට copyright එකක් වැදුනොත් Telegram group එකට join වෙලා ඉන්න. අලුත් channel එකක් හදන්න වෙනවා. බලමු වැඩිද නැද්ද කියලා. ඉතින් YouTube එකේ අනම්මනම් දේවල් තියෙනවා. අපි වගේ අහිංසක tech YouTubers ලට තමයි මේ ඔක්කොම වෙන්නේ YouTube එකකින්. එහෙනම් යාළුවනේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙන බලන්න අපිට සමු ගන්නවා. හැමෝටම සුබ දවස්.